Hi viewers, welcome to Janos YouTube channel. අද අපි බලන්න යන්නේ Escape from Pretoria කියන චිත්‍රපටය ගැනයි. මෙම චිත්‍රපටයේ රිලීස් වුණේ 2020 පෙබ්‍රවාරි මාසයේදී. මෙම චිත්‍රපටයට IMDb rating 10න් 6.8ක් හම්බෙලා තියෙනවා. මේකේ ප්‍රධාන නළුව හැටියට රඟපාන්නේ වෙන කවුරුත් නෙමේ Daniel Radcliffe. Daniel Radcliffe කියන්නේ Harry Potter චිත්‍රපටයේ ප්‍රධාන නළුව හැටියට රඟපාපු කෙනාම තමයි මෙම චිත්‍රපටයේ ප්‍රධාන නළුව හැටියට රඟපාන්නේ. දැන් අපි directly story එක ඇතුළට යමු. 1979 දී South Africa වල සුදු ජාතිකයන්ටයි කළු ජාතිකයන්ටයි අතුලේ විප්ලවයක් ඇති වුණා. ඒ ට්‍රූ ස්ටෝරි එක බේස් කරලා තමයි මෙම චිත්‍රපටියත් හදලා තියෙන්නේ. සෝෂුවායික පටන් ගත්ත ගමයි හැරි හැරිගේ යාළුවයි නෝටිස් ටිකක් බෙදන්න මිනිස්සු වැඩිම ගැවසෙන තැනක් බලනවා. සෝ ඊට පස්සේ ඒගොල්ලෝ බෑග් එකක් පිරෙන නෝටිස් අරන් ගිහලා ඒ බෑග් එක ගැටින් පොඩි බෝම්බයකුත් සෙට් කරලා ඒක එතන බ්ලාස්ට් කරලා නෝටිස් ටික මිනිස්සුන්ට බෙදා හරිනවා. ඒ වුණත් අවාසනාවන්ත සිදුවීමකට එවිලෙවි එතනට පොලිසියෙන් එනවා. පොලිසියෙන් ආපු කට්ටිය හැරිවයි හැරිගේ යාළුවායි අත්අඩංගුවට ගන්නවා. හැරිව අත්අඩංගුවට ගත්තට පස්සේ යාළුවා උසාවියට එක්කන් යනවා. ප්‍රධාන සකකරුවක් වන හැරිට අවුරුදු 12කුයි එයාගේ යාළුවට අවුරුදු 8කුත් වෙන සිරදඬුවමක් උසාවියෙන් ලබා දෙනවා. ඒගොල්ලව දාන්නේ ෆ්‍රිඩෝරියා කියන හිරේටයි. හිරේට ගිය පළවෙනි දවසම හැරි ගොඩක් තරුණ හින්දා මෙම හිරෙන් කොහොම හරි පයින් ඕනේ කියලා හිතනවා. සෝ මේ හිරේ කොච්චර දරුණුයිද මේ හිරෙන් හැරීට පයින්න පුළුවන් වුණාද එයාට කොයි වගේ යාළුවන්ද හම්බුනේ එයා මොන වගේ ප්‍රශ්න වලටද මුහුණ දුන්නේ කියන එක තමයි මෙම චිත්‍රපටයේ කතාවක් හැටියට ලස්සන විදියට අපිට දීලා තියෙන්නේ. සෝ මේකත් ලස්සන ප්‍රිසන් එස්කේප් මූවි එකක් තමයි. අමතක කරන්න නැතුව මේ මූවි එකත් බලන්න. ඔගලන්ට තව මොන හරි මූවි සජස් කරන්න තියෙනවා නම් මට කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මම අනිවාර්යෙන් ඊළඟ වීඩියෝ එකේදී ඔයගලන්ට ඒ රිවිව් එක ලබා දෙන්නම්. ඒ වගේම අමතක කරන්න නැතුව ෂෝ එක බලලා ඉවරනාට පස්සේ ඔයගොල්ලන්ගේ රේටින් එක මගේ වීඩියෝ එකේ කමෙන්ට් එකක් හැටියට ලබලා දෙන්න. සෝ මම තවත් අලුත් වීඩියෝ එකක් එක්ක ඔයගොල්ලන්ව ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනවා. Thank you for watching Janos YouTube channel.